ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුසානං බුද්ධෝ භගවති. තෙරුවන් සරණයි වේද මහත්තයා. තෙරුවන් සරණයි. දැන් වේද මහත්තයා අමුතු දැනකට ආවා කාය වචී මානසික සංවරය කියන්නේ. දැන් මම දන්නවා එක්තරා කතා ප්‍රවෘත්තියක් තියෙනවා. එක්තරා භික්ෂුන් වහන්සේ නමක් භාග්‍යවතුන් වහන්සේට ගිහිල්ලා පැමිණිලි කරනවා මේ විනය නීති වැඩි. මට මෙච්චර මතක තියාගන්න බෑ. මට මීට වඩා කියන්නේ උන්වහන්සේ පැවිදි භික්ෂුභාවයේ දාලා යන්න හදනවා. ඒතකොට භාග්‍යවතුන් වහන්සේ කියනවා මහාන මේ තුන සිල්පද තුනක් තියෙනවා. ඒ තුන රැකගෙන ඇති කියලා. සිතෙන් සංවරය වෙනවා, කයින් සංවරය වෙනවා, වචනෙන් සංවරය වෙනවා. ඒතකොට මහත්තයා දැන් පොත් වහන්සේලා බොහෝසේ රැගෙන ඉන්නවා. ওই සීරම කොහොමද අර සිල්පද තුනට කැටි වෙන්නේ? එතකොට එහෙනම් ඔවුන් කලින් විතර මේ පොත් වහන්සේලා ඔක්කොම මම පැත්තකින් තිබ්බා. පොත් කියන්නේ පරිබෝධයක්. ඊට එහා ගිය ෆෝන් එක කියන්නේ ඊට වඩා පරිබෝධයක්. ෆෝන් එක. ඔව්. ෆෝන් එක කියන්නේ ඊට වඩා පරිබෝධයක්. ෆෝන් එකේ තියෙන software සමාජ මාධ්‍ය වගේ එහෙනම් ඔක්කොම වල පරිබෝධ. ඔව්. එහෙනම් අපි දැනගන්න ඕන භාගතුන් වහන්සේ කොහොමද මේ විනය කියන එකට භාගතුන් වහන්සේ ගුරු කරලා ඇසුරු කරලා තියෙන්නේ. ඒකට කියන බුද්ධානුකටක ශික්ෂාව කියලා. නෑ. එතකොට භාගතුන් වහන්සේ මෙය ශික්ෂාව ලිහිල් කරන පිරිනොම් මංචකෙදි කැමැති කෙනෙකුට හැසිරෙන්න පුළුවන්, කැමැති කෙනෙකුට හැසිරෙන්න ඕනේ නෑ කියලා හිතනවා නම් හැසිරෙන්න ඕනේ නෑ කියලා. ආන්ගේ ලිහිල් කිරීම ආනන්ද හාමුදුරුවෝ ඇහැපු නැති නිසා ආනන්ද හාමුදුරන්ට මොනවද කියන්නේ? දෝෂාරෝපණය කියලා? දෝෂාරෝපණය. ආයික මහා කාශ්‍යප හාමුදුරුවෝ කරනවා. හැබැයි ඒකත් වෙන්නේ මාරයා හිත වහගෙන. ඒක කියන්නේ කෙනෙක් ඒ වෙලාවේ නෑ. ඒ කියන්නේ විදමාත්‍ය කියන්නේ ඒක ශාවකේ කරණම් ඉල්ලන්න ඕනේ. එහෙම කරන්නේ අහන්න ඕනේ. ඒක අහන්නත් බෑ. මොකද මේකල මාරයා බොහොම දියුණු විදියට හසුරවන. කපටිද? ඔව්. බොහොම සූක්ෂම කපටි. ඒ කියන්නේ මං චතුර අනාරය. එහෙම. එයා මේ අනාරය සත්‍ය චතුරයි. එහෙම. ඒක තමයි කියන්නේ. එහෙම. ඒකට ඒක අපි දැනගන්න ඕනේ. මොකද බුදු කෙනෙක් නසන්ද අර්ධිපාදයක් උපදවගත්තා කෙනෙක්. එහෙම. එයා ශික්ෂාවන් තිබුණේ. එහෙනම් එහෙම අර්ධිපාදයක් ලබා ගන්න බැරි නම් මේ බුද්ධ ශාසනයේ හැසිරීමේ ඵල කුමක්ද? ඒ හින්දා මේ පිරිවෙනේ නිවැරදි ඉස්කෝලේ නෙමෙයි පිරිවෙනේ සතර උපාධියක් තියෙනවා. සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරහත්. එයින් මේතෙන්ට ඒ ආයුත්තේ සීලය, සමාධිය, ප්‍රඥාව. එහෙනම් මේ සංවර කරන්න තියෙන දොරවල් තුන. මානසික ద్వාරේ, වාචී ద్వාරේ, කාය ద్వාරේ. මෙන්න මේ ద్వාර තුන සංවර කරන්න බැරිව තියෙන සිතිවිලි ප්‍රමාණය තමයි මේ අකුසල 1500 කියලා මේ වෙන් කරගන්න. එහෙම. ආන්ගේ ඒ 1500 නැති කෙනෙක් තමයි අර ගිහිල්ලා භාගතුන් වහන්සේගෙන් අහන්නේ භාගතුන් වහන්සේ මට මේ විනය මෙච්චර මට තියාගන්න බෑ. එහෙම. ආන් එයාට කියනවා ඔබට මේ විනය ඕනේ නෑ මට තියාගන්න. ප්‍රඥා අධිකයි. ප්‍රඥා අධිකයි. බලන්න ආවරද්ද හරියට තේරෙනවා. මම මේ පැවිද්ද උනේ මේ සඳහායි. මට භාගතුන් වහන්සේ මෙච්චර දෙයක් එහෙනම් මේ කිසි දෙයක් නැතුව මේ පස්සේ බුදු වෙන්නේ කොහොමද? එහෙම අවස්ථාවක් පිටින් නෑ. එහෙමනම් ළමයෝ 4 දෙනෙක් මිනිහා කුසගෙන ගියපුවාම එයාලා පාරවල වල කකුල් මේ ගියපු පාරේ කකුල් පාරවල හිටින්න බෑ. ඒක ලොකු බරපතල දෙයක්. ඒක කල්පනා කරන්න බැරි පිරිසක් නේ ඉන්නේ. එහෙමනම් ඒකේ ලැබී තත්ත්වය අරංගිය මිනි කරගහගෙන ගිය මිනි ඒ 4 දෙනාගේ අඩි පාරවල් තියෙන්න බෑ එහෙම. ආන්ගේ ඉගෙනගෙන නැහැනේ. ආන්ගේ නැති නිසා තමයි
ඒ කියන්නේ මේ ධර්ම විනය අවබෝධ කරගන්න පුළුවන් පිරිස. හීන වුණාම තමයි නිස්සාර කාලය කියලා කියන්නේ. ඉතින් අපි ඒ කාලෙන් අපි නැවත ධර්මයක් මේ වහවහ අතුරුදහන් කරන්නේ. වහවහ විනය නතර අතුරුදහන් කරනවාද? අපි එකලදී ශ්‍රාවකව එකතු වෙලා මොකද්ද කරන්න තියෙන්නේ? සංගීත සූත්‍රය සජ්ජායනය කරන්න ඕනේ. ඇයි මඟපල අඩුයි? මඟපල ලැබෙන්නේ නෑ. ඔච්චර ධර්ම විනය හැසිරුණොත් මඟපල ලැබෙන්නේ නෑ. හැබැයි විනය හැසිරීම තම අවංකව චපල නැතුව කරනවා. ආන් එයාටයි භාගතුන් වහන්සේ පෙරගමන. ආන් එදාට තමයි මේ භාවනා කරන කෙනා ඉස්සරහෙන් රොඩු ගොඩක්, ඉස්සරහෙන් පල්රැල් ගොඩක්, ඉස්සරහෙන් වැලි ගොඩක් මට්ටම් කරලා භාගතුන් වහන්සේ මොන මොහොතේ වඩීද කියලා. එයා දීපු දන්නාරම. එයා දසඤ්ඤා පොදු කරා. ඒ හින්දා කවුරු හරි කියනවා නම් කෙලතුළු භාවයේ අපි තමයි මෙහි කර්මය සිදු කරන්නේ. අපි තමයි මේ කර්මය හොඳට දන්නේ. නායක ප්‍රධාන. ඒවා මේක කියන්න බෑ. ඒක තමාගේ වත් කියවීමම තමාගේ ගුණ කියවීමම තමයි මේකේ වැඩ. පරිපූර්ණ. ඒ නිසා ශ්‍රාවකයට අයිති කොටසක් තියෙනවා. මම උදාහරණයක් කියන්නම්. රුවන්වැලි මහා සෑය හදලා මිහිඳුහාමුදුරුවෝ කිව්වේ මෙන්න 42 දෙනෙක් 42 දෙනෙක් කුල ඉන්නවා. එයාලට මේ රුවන්වැලි මහා සෑය සහ සීමා බෝධීන් වහන්සේ අයිති. බාරකාරී. එන සංඝයාට බලන්න නෑ. සංඝයායි කටයුතු වෙන එක. ඒක පටල ගත්තාම මොකද මේකේ ලාභ සත්කාර වලට යට වෙලා ඒක පටල ගත්තාම ඒ ප්‍රශ්නේ පුදෙක් බලපාන. ඒ නිසා විනය බලනවා නම් අට කතා බැලිය යුතුයි. අට කතාව. එතකොට අට කතාව කියලා කියන්නේ භාගතුන් වහන්සේ සියල්ල එක්කැටි කරලා මහා ධර්ම සූත්‍රයක් දේශනා කරන විවරණ කර ලැබමු පස් දෙනෙක්. ඒ තමයි පාසල මහා. උන්වහන්සේගේ ධර්මය අවබෝධ කරගන්න. එදා උන්වහන්සේගේ පාත්‍රයෙන් නෙවෙයි උන්වහන්සේලාගේ පාත්‍රයෙන් නෙවෙයි පිළිසිලා වඩින්නේ. භාගතුන් වහන්සේගේ පාත්‍රයෙන්. ආන් ඒකේ හේතු කර්මේවත් ඒකේ පරිබෝධේවත් මේ කවුරු හරි දන්නවනම් මේවා එකතු කරගන්න. ඒක අයින් කර. ආන් ඒක නිසා අපි වෙනම මේ ලෝක වෙදකමක් ඒක ඉගෙන ගත්තා. ඒක ශ්‍රාවකයා ඉගෙන ගත යුතුයි. ආන් ඒ කාලේ ඉගෙන ගත්ත අය තමයි සොබොට්නොක්ස් කියන්නේ මේ ලංකාවේ මෙච්චර වෛද්‍යවරු කොටසක් මේ ඔක්කොමලා වෛද්‍යවරු කියලා. මේ ගෙවල් වල ඉන්නේ. ඔව්. දොස්තරලා නෑ. ඉන්න දොස්තර කියලා කියන්නේ දොස් අරින්න පුළුවන් කෙනා. ඒක වචනේ හරි. ඔව්. ඒක ක්‍රියාව කරන කෙනාගේ තමයි ප්‍රශ්නේ. දැන් නිකන් දොස්තර වෙන පැත්තක් නේ ඉතින් දොස්තර. ඒක අපි වෙනම කතා කරමු ගන්න. මේකෙදි අපි විනය සම්බන්ධයෙන් අපි අවසර ගත්තේ වෙන දෙයක් කතා කරන්න නෙවෙයි. අපි අවසර ගත්තේ මාර්ගය ගැන. මාර්ගයේ පිරිසුදුභාවය. මාර්ගයේ දස අකුසල් පතේ බිඳලා දස කුසල් පතේට එන්නේ කොහොමද කියන තැනට ශික්ෂාව අරටුව කරලා ශික්ෂාව රැකවරණය කරලා භාගතුන් වහන්සේ අරටුව වෙලා ඒ අරටුවේ රැකවරණය අරගෙන කොහොමද මේ අකුසල් පතේ බිඳගන්නේ? හිතේ තියෙන සිතුවිලි ස්වභාවය බිඳගන්නේ? කොහොමද මම දස කුසල් පදයට එන්නේ? දස කුසල් පදේ කොහොමද මම හැසිරෙන්නේ? කොහොමද මම කුසල් කරවගෙන කෙනෙක් වෙන්නේ? කොහොමද කුසල් විඥානය වඩන්නේ? කොහොමද අකුසල් විඥානයෙන් දුර වෙන්නේ? කියන විඥාන දෙකවත් අපි අවබෝධ කරගන්න නැති කෙනෙකුට තමයි මේ ධර්මය කියන්නේ. ඒ නිසා මේ විනය බොහොම බරපතල, බොහොම සානුකම්පිතව, බොහොම කැමැත්තෙන්, බොහොම ඉවසීමෙන්, බොහොම සංවරයෙන් මේ විනය අසත්ව මේ විනය දැනගන්නවා. ඉතින් මම කලින් කිව්වා වගේ මේ පස්වග මහණු මේ භාගතුන් වහන්සේගෙන් අහගත්ත මහා ධර්මය සාරිපුත්ත හාමුදුරුවෝ එක පදයකින් තෝරගන්නවා. ඊට පස්සේ ඒ පදේ සෝවාන් ඵලයේ කියනවා. ඊට පස්සේ මම දන්නේ නෑ වැටනේ. මම මෙපමණයි දන්නේ කියලා. බාන රහතන් වහන්සේ මහා ධර්මයක් එකවර අවබෝධ කරගත්ත කොටස. අපි මේ කතා කරන කාලේ අපිට පේන්නේ නෑ.
මේ භාගතුන් වහන්සේ නම වෙලා පැවිදි වෙලා මේ රුක්ෂ මූලයක හෝ ශුන්‍යාගාරයක හෝ මේ පිළිවෙලින් බොහොම සංවරව බිම නෙත් දෙක තියාගෙන කිසිම රූපයක ස්වභාවයක් ගන්නෙ නැති මේ ගමින් ගම මේ අහසයි පොළොවයි අතර හිරුයි සඳුයි එකතු වෙන කාලය දැනගෙන මේ දහවල යම්සේද රාත්‍රියේ එසේම කියන හේතුව මත මේකේ පිළිවෙලින් අනුකලිත ශික්ෂාවන් අවබෝධ කරගන්න මේ ශික්ෂා මාර්ගයේ පැමිණිලා යන විසඳුමක් අපට පේන්නේ නැහැ. දැකීමක් නැහැ. ඒ නිසා බොහෝ දුර්වල වෙලා තියෙන පිරිසක්. ඒ දුර්වල වෙච්ච පිරිස මැද මිත්‍යා දෘෂ්ටිකම පතුරවල මේ සමාජයේ දැන් අබ්බගාත වෙලා. එතකොට අපිට පේනවා নানা අය নানা විදියට පැවිදි වෙලා අපිට බොහෝ අසංවර දේවල් අහන්න සිද්ධ වෙනවා. ඒ නිසා මේ මගිත් එක්ක අමනාප වෙන්න කාරණයක් නෙවෙයි. දැන් රටේ මුත්‍ර කරන්න 50ක් ගන්නවා. එතකොට ඒ ඇයි ඒක ලේසි පහසු දෙයක් නෙවෙයි. එතකොට ඒ කෙනා ගිහිල්ලා ගහක් මුලට හරි කොහෙන් තැනක මුත්‍ර කරනවා. ඒක සිංහලයේ ප්‍රෝතනේ. එන්න මේක හරි තැනට ගේන්න මේ සංඝයා එකතු වෙලා කැපවීම කරන්නේ. ශ්‍රාවකයෝ එකතු වෙලා කැපවීම කරන්නේ. බෞද්ධනාංශේ සෑම ගරහන මොහොතකම විනයට ගරහන මොහොතකම මෙන්න මෙහෙම දෙයක් කියනවා. ඔබගේ හැසිරීම පැහැදෙන්න ඉන්න අයගේ පැහැදීම පිණිසක්. නොපැහැදිච්ච පිරිසගේ පැහැදීම පිණිසක්. පැහැදිච්ච අයගේ සිත් තියෙන අයගේ පැහැදීම වර්ධනය පිණිසක් හේතු වෙලා නැහැ කියලා තමයි කරන්නේ. ආන්ගින් පිරිසක් අපේ නිල්හන් ඉදිරියේදී අනාගතයේදී දකින්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මම කියපු ලසුණු කියන වචනේ. ලසුණු කියන වචනේදී මේ ඇල්හල් කියපුවම කාටවත් තේරෙන්නේ. ඒකෙන් තමයි ඒක හට අරගෙන. ලසුණු කියපුවම අනිත් ඔක්කොම අරගෙන තියෙන්නේ. ඉස්ලාම් මේ ලෝකේ හටගන්නේ සුද. කළු සුදුයි කියලා කියන්නේ. ඒවා වෙනම ඉගෙන ගන්න ඕන. ඒක මේ සූත්‍ර දේශනාවල නෑ. හැබැයි ඔක්කොම එක්කටි කරලා ගත්ත කෙනාට තියෙනවා මේ ටික තමයි සුදු කියන්නේ, මේ ටික තමයි කළු කියන්නේ, මේක තමයි මදීති වර්ණ කියන්නේ, මේක තමයි ආකාශ වර්ණය කියන්නේ, මේක තමයි පඨවි වර්ණය කියන්නේ, මේක තමයි විඥාන වර්ණය කියන්නේ කියලා දන්නවා. සුදෙන් තමයි වර්ණ හටගන්නේ. ඒක අපි කියන්න ඕනේ නෑ. නේද? මොකද මේ එහෙම දන්නේ නැති පිරිසකට ඒක කියන්නේ යන්න එපා කලයන්. මේක උපාය දැනගෙන උපායෙන් උගන්වන්න ඕනේ. ඒ නිසා ඒක උපාය දත් පුද්ගලයාට බෞද්ධ දේශනා කරනවා. මොකක් කියලා? සුතුවත් ආර්ය ශ්‍රාවකය. එහෙනම් කුලවත් ආර්ය ශ්‍රාවකය. ඉන්න අපි දැනගන්න ඕනේ මේ කුලවත් කියලා බෞද්ධ කෙනෙක්ගේ. ඔකට හම්බ වෙන්න වෙනවා. එහෙනම් මේ කවදාවත් මේ විනය නිසා වේද ඇති කරගන්න එපා. දැන් මේක රකින්න සද්දෙන් දුන්නා. එහෙනම් මේ මනාව මේ පිහිටන්න මේ විනය පිහිටන්න මේ අනාගතයේ නූපන් පරම්පරාවෙන් විනය පිහිටන්න ශික්ෂා වේද කරගන්න එපා. එහෙනම් පංචශීලයේ සමාදන් කරන රජවරු වෙනවා. එයාලා නිසා තමයි මේ මහා කල්පය රැඳෙන්නේ. ඒක තමයි පංචශීලයේ සමාදන් කරන බෝධිසත්වරු වෙන්නේ. එයාලා නිසා තමයි මෙච්චර කාලයක් බුද්ධ ශාසනයක් එන්නේ. එතකොට මේ අපි දැනගන්න ඕනේ මේවා. ඉගෙන ගන්න ඕන කොහොමද? 80 මහා ශ්‍රාවකයන්ගේ 5 දෙනයි ධර්ම ඔක්කොම එක්කටි කරලා අහන්න පුළුවන්. එහෙනම් ඊටු 5 දෙනෙකුට බැරි වුණා. ඊටු 75ටම බෑ. එතකොට ඒ 75 දැනගන්න ඕන. මෙහෙම පිරිසක්. ඒ පිරිසෙන් එක භාගතුන් වහන්සේගේ එර්දීන් අතරින් අග්ග කියලා පනවනවා. එතකොට භාගතුන් වහන්සේ කවුරිය කරන වෙලාව මොහොතේදී පිරුවම් පාන මොහොතේ කාලක්‍රියා කරන මොහොතේ මේ
හතර කර්මයම කරන මොහොතේදී කරුණිය කළ වදාලා පිරිනුවන අරමුණු කරගෙන නිවන අරමුණු කරගෙන නිවන අරමුණු කරගෙන ඒකෝර මේ පිරිවෙනවා මේ වචන වල මොනවද මලකුරු ගතකුරු පණකුරු සංගවලා තියෙන්නේ ඇයි කපුසඳ ඇයි කෝණාගම මේ කයන්ෙන් එන වචනේ එන්නේ ඒකට කොහොමද ඒ බුදුවරු තුන් දෙනා විතරක් විනය කිව්වේ කපුසඳ කෝණාගම කෂ්ඨ ඇයි සිටි ඇයි වෙස්සබු ඇයි මේ ගතකුරෙන් ඒ වචනේ කියවේ නැහැ විනය නොකියුවේ ඒවා මිනිසු මනුස්ස ප්‍රඥාන්ගේ සංඥා මූල ධර්ම අතරයි සංගවිලා. ඒ වගේ කල්ප තල තියෙනවා. මනුස්සයෙක් හීන වෙන කල්ප තියෙනවා. මනුස්සයෙක්ගේ ආයුෂ වැඩි වෙන කල්ප. ඒ වල මනුස්සයාගේ ප්‍රඥාව තා ශ්‍රේෂ්ඨයි. සිතීලි තා ශ්‍රේෂ්ඨයි. තවද? ඒකේ තියෙනවා පොත්වහන්සේ නම ඒ පොත්වහන්සේ අපි පාරාජිකා පාළි කියලා ගමු. ඒකේ එක තැනක මෙහෙණක් ලුහුණු කානම් එතකොට එක මවිල් ගහ එක රෝම කූපයක් මේ ලුහුණේ තව සංගෝගයක් තියෙන එකතු කරලා ගැලවුවොත් එවත් මේකේ හොඳට අවබෝධ කරලා මේක තවත් ඔය ඔක්කොම ඉගෙනීම අතහැරලා මේ විනය ශික්ෂාවන් හසුරවල මේක ඉගෙනගෙන බුද්ධානු ශික්ෂාව ඉගෙන ගන්න. ඉතින් ඒකේ තවත් ප්‍රශ්න තියෙනවා නේද? ඕනම ප්‍රශ්නයක් ගැන නිවැරදිව අහන්න. මේක රණ්ඩු කරගන්න තියෙන එකක්. කෙටුම් ඇති කරගන්න තියෙන එකක්. කෙටුම් ඇති කරගන්න තියෙන එකක්. අපි සිවණ පිරිසම මේක හදාරලා මේ අවබෝධ කරගන්න. බාහුදුන් වහන්සේගේ සිත අපි සරණ කරගත්තා. ඒ ආලෝකේ එහි වර්ණහත අපි දැකිය යුතුයි. මේ රශ්මි ධාරා අපි විඳිය යුතුයි. එන්න බුද්ධ ශාසන උණුසුම ලැබිය යුතුයි. කායගත සතිය සිද්ධ කරගන්න. මේ සෙම කෙල සොටු සරව ලේ කියන මේ පහ ගැන හොඳ අවබෝධයක් තිබිය යුතුයි. එහෙම නැති කෙනාගේ දකුණු උරේ හැපිලා යනවා කියලා භාගතුන් වහන්සේගේ සමයෙන්ද සාරිපුත්ත හාමුදුරුවෝ උදෙසනා වගේ අපි දැනගන්න මොකක්ද ඒ කාරණේ. එළ මම හිතනවා බලන්න විතර අපි අට සම්පූර්ණ කරනවා. විනය සම්බන්ධයෙන් ගැටලු ඇති කරගන්න එපා. ඒක භාගතුන් වහන්සේ මනාව පැහැදිලි කරලා තියෙනවා. එහෙනම් බොහෝ කාලයක් බුදු සාසනයේ ප්‍රයත්න පිණිස බොහෝ කාලයක් මේ නානා අයගේ සිත දියුණු වීම පිණිස මේ බොහෝ කාලයක් මේ අන්තර්ජාලයේ හැසිරෙන වැරදි නැතිවීම පිණිස මේ අපි කරන උත්සාහය වැරදි විදිහට දකින්න කලින් තව දෙයක්. එහෙම. මේක ගැඹුරුමදී අපි කතා කරේ නැහැ. කතා කරේ නැහැ. ගැඹුරුදී පොතේ ලියන කලින්. ඒක වෙනම තැනක වෙනම කැටි කරලා තියෙනවා අවශ්‍ය කෙනාට. ඒ චපල නැති කෙනාට ඒක ලබන්න. එහෙම. ඉතින් ඒක අවබෝධ කර ගැනීම තම තමාගේ යුතුයකම. තම තමාගේ වගකීම. අඳුරේ තෙල් පහනක් දැල්ලුවා වගේ. මේ වහල පිච්ච දෙයක් ඇරලා පෙන්වනවා වගේ. කියලා අවසානයක් තියෙන සූත්‍රය. එහෙම. ආන්නික ලැබිය යුතු කෙනෙක්. යම් වචනයකින් යම් භජනය වීමකින් යම් හිතේ වෙනසක් සිද්ධ වෙනවා. ආන්ගේ වෙනස මේ බුදු සාසනයෙන් ඇති කරගන්න පුළුවන්. ඒක වන්දේ නේ. එහෙම. ඉඳා බරපතලම දේ අපි කිව්වේ නෑ. ඉඳා අපි මේ කියන්නේ විනය පොතේ තියෙන දේ ගලපා ගත යුතු කෙසේ. එහෙනම් අද අපි ඒක තවරාගත්තේ යුතු කෙසේ. මොකද බාල්දියක වතුර තිබිලා ගෝසිතාරාමේ යම් සිද්ධියක් සිද්ධ වෙනවා. ඒ වෙලාවේ ඒ සංඝයා පිරිසට ශ්‍රාවකයෝ දානි දුන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ පිටමං කරලා. ඔව්. ඒක ඉතින් දන්නයි දන්නවනේ. එහෙම. ඉතින් අපි කියන්නේ ඒක හේතුව හොයාගන්න කියලා. එකක වඩම්මකට ඉන්න බා භාග්‍යතුන් වහන්සේ. ඉගෙන ගුණ ධර්ම වඩම්මකට ඉන්න කියලා කියන්නේ. විනය වඩම්මකට ඉන්න කියලා කියන්නේ. එහෙම. භාග්‍යතුන් වහන්සේ කියන්නේ ඒකට. භාග්‍යතුන් වහන්සේ ගුරු කරලා ධර්මයෙන් හසුරුවලා තියෙනවා. එහෙම. ඉන්න කාටවත් මේකෙන් හිතරි දෙන්න කියපු දෙයක් නෙවෙයි. කාටවත් තමන්ගේ දේ
අවබෝධ කරගන්න කියපු දෙයක් කරන්න, තමන් ඉන්න තැන වටහා ගන්න කියපු දෙයක් කරන්න, තමන්ට ප්‍රෝධය තියෙන දෙයක් වෙන විදියක් නෑ මේක. ඒක තමයි අපේ තීරණය. මාගේ ඇවෑමෙන් ධර්මය හා විනය තමයි ගුරු මාගේ වහන්සේ. එහෙමයි. පැවසුවේ එහෙමයි. එහෙනම් තමා දන්නේ මොනවද? ඒ ටික කොහොමද විනය තියෙන්නේ? කොහොමද සූත්‍රය තියෙන්නේ? කොහොමද වේගේ මේ නවාංග ශාස්ත්‍ර කොහොමද තියෙන්නේ කියලා බලාගෙන තම තමාගේ යුතුයකම. අන්න ඒක ඒක අවබෝධ කරලා ඉදිරියට යන්න. ඒක සමාජගත කරන්න. ඒක සමාජගත කිරීම. මේ ධර්ම විනයට කරන ලොකුම සාධාරණ. බින්විත මහත්තයා මුතුමාට මේ සායනයේ අතරතුරදී මේ උදෑසන අපිට මේ විනය පිළිබඳ බොහොම ගැඹුරු කාරණා කියලා දුන්නාට අපි මේ පිළිබඳව කතා කරන්න තවත් දවසක් කතා කරන්න බලාපොරොත්තු වෙමු. මුතුමාට සමුදේ. කොහොමද?